अध्यक्ष जनरल प्रधान मांडलिक मेजर जनरल प्रियांका प्रणांदु अध्यक्ष नाविक अभ्यंतर विगणन कोमुदोरु इसिर कासिवत सह चीन वराय गुआन हमदा विद्यापीठ पीठाधिपति या कोमुदो बंधु एदिर सिंह जेसुन लदारिन समग युद्ध हमदा मूलस्थानी रेजिमेंट सरेन मेजर බලලත් නිලධාරී එක PGMSS ඡායවීර ගමන් කරනවා දැන් ශ්‍රී ලංකා යුද හමුදාව සම්මාන පෙළපාලියට එකතු වන අවස්ථාව ජන්මයෙන් ලද ඉදිරිභාවයක් නිර්වීදත්වයක් සමග දේශීයත අසීමිතව ගෞරව කරන අභීත රණවීරවන්ගෙන් සුසැදී ශ්‍රී ලංකාවේ විශාලතම මහා ශක්තිමත්ම සන්නද්ධ සේවාවල ලෙස ත්‍රස්තවාදයේ පරාජය කොට අප මාතෘ භූමියට සාමය උදා කිරීමේ ක්‍රියාවලියේ දැවැන්තම කාර්යභාරය ඉටු කළ මේජර් ජෙනරාල් जनरल शवेंद्र सिल्वा मेत्तुमन्गे हमुदापतित्वे दरण ओनेम अभियोगयकट मूण देन श्रीलंका युद हमुदाव දැන් සම්මාන පෙළපාලියේ මේ යුද හමුදාවේ අභිමානීය සමග හමුදා දජය රැගෙන ගමන් කරන අවස්ථාවෙන් පසුව යුද හමුදා අශ්වරෝග කණ්ඩායම ගමන් කරන අවස්ථාවයි දියතලාව යුද හමුදා විද්‍යාපීඨයේ යටතේ සාපිත යුද හමුදා අශ්වරෝග බලඇණිය කපිදන් අසංක ජයලත් පෙරටුව දැන් 73 වන නිදහස් සමරු පෙළපාලිය සඳහා එක්වන අලංකාරයයි මේ නේගණිද වරෙහි දේශීය කොඩියයි ඇඳි චන්ද්‍ර සම්මාන පෙළපාලියට එකතු වීමට නියමිත කණ්ඩායම් එකතු වන අතරේ දැන් යුද හමුදා සූර්යබාධක කණ්ඩායම ඉදිරියට පැමිණෙන අවස්ථාවයි අපට රැක ගන්නට පිළිවන් වන්නේ ජාතියේ ආරක්ෂකයාලට විරුද්ධවලියලත් වසර 71ක අවිමානවත් ඉතිහාසයක් හිමි ජෙනරාල් සවේන්ද්‍ර සිල්වා මැතිතුමා හමුදා ප්‍රතිපේ දරන ශ්‍රී ලංකා යුද හමුදාවයි දැන් සම්මාන පෙළපාලියට එක්වන්නේ Joining in the parade right now is the army band. श्रीलंका मर्याद जनाधिपति श्रीलंका रेजिमेंट सरेन मेजर बल निर्धारित एक BMGGSA बस नायक इलंगे पेरंगे पड़े अणि मर्याद अणि वह तक इंडम पार्क
Joining in the parade right now is the Sri Lanka artillery. Maubima, Gauravaya, Xavier, me, Sri Lanka, Engineer Palathayai. Edasodasiya Balasika Varshayedi Arambha Karana Lada Dinbini Ivat Kirima Government Nishchaya Kirima Yana Kadeyutu Waladin Vardhamane Ratathula Siduvana Seekwa Sanvardhana Kriyavaliyedi Suvisheshi Karyabhara Kiru Karana Sri Lanka Engineer Balakayai Idirin Gaman Karanne Engineer Balaka Sande Aladi Vidire Gaman Karanne Major Sulankar Priya Regiment 7 Major Balladhari Ekka AM Ratnayaka பொறியியலாளர் படை அணியினருடைய மரியாதை அணிவகுப்பினை நீங்கள் இப்போது காண்கிறீர்கள். We now see the Sri Lanka engineer corps joining in the parade. அத்தரேலங்காபுதாவாய் மங்கள ஹஸ்தியாவன கண்டுல பெரடுவே சதசிய அசூகேதி ஆரம்பிக்க நல்லது ராஜினி வர்ணியான்கின் ஜனாதிபதி வர்ணியான்கின் விதும்லாப காபல அமுதாவ காபல் ரெஜிமேந்துவாக்லிச பிரியான்விதேதி விசிஷ்ட மேவரா கிடுகல சுலங்கா காபல அமுதா கண்டேடு அது அனுதமின் இதிரேன் கமண்டரான்னே மேஜ சகாலுக்கிறே மாவிதான் ரெஜிமேந்து சரித் மேஜ வாலக்கில்தாரியிக்க எச்சே அருணசாந்த் யானை சகிதம் தற்போது மரியாதை அணிவகுப்பிலே இலங்கை இலேசாயுத காலாட்படை அணியினர் அணிவகுத்து செல்வதை காண்கிறீர்கள் We now see the Sri Lanka Light Infantry Regiment proceeded with the iconic symbol of the elephant. நிர்வீத வேகமாக Sri Lanka சிங்கர் பிரிவு அந்த தூமன சிதா சமரவட சி அபிமான் ஆச்சாரே கரமி Then கிமின் பிரதான வேதிகா ஆபீஸ்டர் கமன் கரமே நாயக ரெஜிமேந்து சரேக் மேஜர் பல்லதேவாரியங்க எச்எம்பிபி நவரத்ன நீங்கள் தற்போது காண்பது இலங்கை சிங்க படையணியினருடைய மரியாதை அணிவகுப்பினை அவர்கள் அமைதிக்காக பாடுபட்ட படையணியர்களில் ஒருவர் Sri Lanka Singh Regiment which started in 1956 going past us உணர்ந்தி இதிரியத் யானு கௌபிம சுரக்கின கேமுனு ஹேவா பலகாயைமே மலக்காய ஆரம்பே வார்த்தை தாசிய ஹெட்டகேதி காவல் ரெஜிமேந்துவாக்லேசுவியாவிதியான்சதா ரணவிரு பலவலு மிகவும் ஜனாதிபதி வர்ணியான்கின் பிதும்லது யமுனுகுவா மலக்கா காண்டேடு அனுதுமின் இதிரியன் கமண்டரான்னே மேஜர் அசேல பலிகேன ரெஜிமேந்து செயல் மேஜர் பல்லதில்தானியக்கு கேசிஎச்டு சில்வா இப்போது நீங்கள் பார்ப்பது கெமனு காலாட் படையணியினுடைய மரியாதை அணிவகுப்பினை ரத்தது எடித்தர நாயகேகு ரத்தது வகின ஆராட்சகலேகம் வரேகு உனேம் அபியோகியகட்டு மூனதென்ன யுத்த ஹமுதாபதி வரேக் தாயாதகல் சமகிய சக்ரியாய் சிய உதும் ஆதார்ஷகுட்டுகர் ரத்த சுரங்கின விருவன்கே பரபுரே
गजबा रेजिमेंट के आचार्य आईपी वर्ष 1983 दी आरंभ कले जनाधिपति वर्ण्यान के विदंगद गजबा रेजिमेंट का एक पद श्रीलंका प्रजातांत्रिक समाजवादी जनवजी पद्मन अधिकारी जनाधिपति गोटाबे राजपक्ष मंत्रिमान तलवन गजबा रेजिमेंट वे कसन अनंद निर्धारित वचन कटे तुकले अभीत सेनपति वरे हुनवा එවගේම වත්මන් ගරු ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්න විශ්‍රාමික මැතිවරණ හයවන ගජබා රෙජිමේන්තුවේ අනුද නිලධාරී තනතුර දරු දෙවන්න වනවා වත්මන් ආරක්ෂක මණ්ඩලයේ ප්‍රධානී සහ ශ්‍රී ලංකා යුද හමුදාධිපති ජෙනරල් සවේදසිල්ලා මැතිවරණ බලවන ගජබා රෙජිමේන්තුවේ අටවන අනිලධාරී වරයා වශයෙන් කටයුතු කළ අභීත සෙන්පතිවරුන් බව අති බොහොම ගෞරවයෙන් සිහිපත් කර සිටිනවා ගජබා රෙජිමේන්තු කණ්ඩායම ආනන්ද මේ විදිහේ ගමන් කරන්නේ මේජර් विशिष्ट कार्यभार එවෙනුවෙන් ජනාධිපති වර්ණයන්ගෙන් පිටුම් ලද විජේබාහු බාබල් රෙජිමේන්තු කණ්ඩායම ආනන්දමින් ඉදිරියෙන් ගමන් කරන්නේ මේජර් අසංක විනාතගේ රෙජිමේන්තු සරෙන් මේජර් බල්ලතිල්දාරියක YMWLY බණ්ඩාර මුලදාක විජේබාහු කාලාට් පඩයනිදර අනිවගේ සිරරේ කාන්පීර්ගල් අදට මුන්බදාක ගජබා පඩයනිදර සරදියම් මේක කාන්පීර්ගල් So the Gajaba regiment and now the Vijaybahu infantry regiment going past. Jawin Birumbu, make one day Yantrika Pabal regiment. And if one day, Sulaka Yudhamudabe, Rahar Kishakti, Vedikri, Mirpunin, Nidahas Katavarshi, the Aram Bukanala, Yantrika Pabal regiment. Yantrika Pabal regiment to Kande Ranade Midiri, Gavan Karane, Major Chanaka Silva. රෙජිමේන්තු සරෙන් මේජර් බලනිලධාරී එක MAA ප්‍රියදර්ශන இப்போது நீங்கள் பார்ப்பது பொறிமுறை காலாட் படையினர் மரியாதை அணிவகுப்பில் ஈடுபடுவதனை Now see the mechanized infantry regiment going past හැක්කප් නොමෙත ඔව් මේ ආචාර පිළිපාලියේ සිය ආචාර්ය කරන්නේ කොමාන්ඩු රෙජිමේන්තුවයි वर्ष इधर समस्ये असुविधि आरंभ करने लगे कमांडर जिमेंटुर बोलेबीन येंधा गोनिन दस्तम पामिन श्रीलंका दीपे आरक्षा वसंधा दीवि हिमेन कबोव विशिष्ट वु सेवा की दुगन्नवा कमांडर जिमेंटु कांडे न अंधमिन इधरीन कमांड करने मेजर समंत अधवातु रेजिमेंटु सरेन मेजर बालतेन दारी एक WPA उदय कुमार कमांडो पड़े मर्याद अणिवर विशेष ජනාධිපති රණපරසුවේ මෙදුරද විශේෂ බලකා කණ්ඩායම අනදෙමින් ඉදිරියෙන් ගමන් කරන්නේ මේජර් සංජය දිසානායක බලනිලධාරී එක WPA සංජීව රෙජිමේන්තු සරෙන් මේජර් ගමන් කරා දැන් රණ ජය ඔවුන්ගේ තේමාවයි සන්නද්ධ බුද්ධි බලකායයි දැන් සියාචාරය කරන්නේ जयसेन
Fisher padai ani matum raadu pranaivu sirappadina anivathu selvai kaandrirgal. We now see the military intelligence score established in 1981 marching past.
විරමුණා පොදු සේවා බලක ඛණ්ඩයට අර දෙමින් ඉදිරියෙන් ගමන් කරන්නේ මේජර් නම්දිග ගුණරත්න රෙජිමේන්තු සෙරෙන් මේජර් බල්ලතෙල් දහරියක SGI කිත්සිරි இப்போது நீங்கள் பார்த்து கொண்டிருப்பது இலங்கை தரைப்படை பொது சேவைகள் சிறப்பணியினருடைய அணிவகுப்பினை We now see the Sri Lanka Army General Services Corps joining in. Sami balasit, avi baladit. Sri Lanka yudha hamuda kanta balakaya. Hatta tumunda jadiga nidha samruvan. Siya acharya ekmerana alankarya ime. Sri Lanka yudha hamuda kanta balakaya arambuvanne varse dhas samasya hatta anamedi. Yudha hamuda ave palun rajakari inha anikut pudu rajakari in sadha. මනදායකත්වයක් ශ්‍රී ලංකා යුද හමුදා කාන්තා බලකාය ලබා දෙනවා කාන්තා බලකා ඛණ්ඩයේ දානදෙමින් ඉදිරියෙන් ගමන් කරන්නේ මේජර් නිලුම්බා හදපත් රෙජිමේන්තු සැරේන් මේජර් බල්ලතෙල්දහරියක NDBB රණසිංහ උගල් වෙනදාක ආණිවගුතු සර්වදේ ඉලංගේ මගලීර් රාණුව පඩේ අණිනන් පරාප්තේ යෙදෙමි श्रीलंका මේජර් ඉන්දික දිසානායක රෙජිමේන්තු සෙරෙන් මේජර් බල්ලතෙල්දහරියක RM රත්නායක We now see the Sri Lanka Rifle Corps marching past. Megal takodu paathukondu Sri Lanka Rifle padaiyinudaiya anivagappinai. සමයේ ජාතියක ජීවයයි තේමාව හිසරන්දා මෞවිම සුරකින ශ්‍රී ලංකා යුද හමුදා රෝගාමි බලකාය ආචාර්යයි මේ වර්ෂයේ දහස් සමසිය 59 කරකවන්න තුල රටතුල ඇදෙවූ හදිස් තත්ත්වයේදී අත්‍යවශ්‍ය සේවාවන් වාර්තාගෙන යාම සඳහා වර්ෂයේ දහස් සමසිය 59 දී ආරම්භ කරන ලද ශ්‍රී ලංකා යුද හමුදා රෝගාමි බලකායයි දැන් සිය උත්මාචාරයේ උද කරන්නේ श्रीलंका जाति आरक्षक बल आचार्य श्रीलंका जाति आरक्षक बल වර්ෂයේ 1989 යුද හමුදාවේ එකම විශාලම ස්වේච්ඡා රෙජිමේන්තුව වන්නේද ශ්‍රී ලංකා ජාතික ආරක්ෂක බලමුළුව. ශ්‍රී ලංකා ජාතික ආරක්ෂක බලමුළු ඛණ්ඩයේ අරදෙමින් ඉදිරියෙන් ගමන් කරන්නේ මේජර් සම්පත් විජේසුන්දර රෙජිමේන්තු සෙරෙන් මේජර් බල්ලතෙල්දහරි එක VN සමත් කුමාර. ඉලංගේ රාණුවතෙන් අනිවර්තු මරියාදී පරිවාග තීසිය පාදිකාපු පඩේ අනිනර අධිවේදක ජනාධිපති මහත්මයා අධිවේදක ජනාධිපති ජනාධිපති The Sri Lanka National Guard going past us. Vice Admiral Nishant Olugeta and Navika Hamudawak Tedarna had the Avasar Kabimaniya. Nihada Seve Savagin, Rata Watabede, Ran Patiana Gurudabilan, Jati, Pratam Arashikabal, Sri Lanka Navika Hamudawa had the Tumana Abimanavat, Jas Samar Uri, Achara Pelapariator, Ekmanavastava. Vice Admiral Dimitri Sinavishi, Navika Hamudawa, the Piranagami, Navika Hamudawa, Samu Tunavade Kandami, Rana Kanamati, Navika Hamudawa, Navika Hamudawa, Balagan. ඉදහර සහ ආයතන මෙතපිටම ලද ජනාධිපති වර්ණ දඩහයක් සහ නාවික විධානයන් තමයි විධාන දෙපළ ගාස්තුදාරෙන් සමගින් ගමන් ගන්නා ව්‍යාචාර වෙනපාලට අනුදීම කමාණ්ඩ සුදේෂ් චින්තක නාවික හමුදාජනාලියේ ප්‍රධාන සමුපදේශක පාලක ප්‍රධාන සූදාරි KMAN ජයතිලක වයිස් ඇඩ්මිරල් නිශාන්ත උරුගේ සැලමින් සැලමෙලියඟ විලගේ කලකඩිනුරුඩේ මරියාදේ අනිමුහ පිටම් පෙරගද As a silent service, Sri Lanka Navy, popularly known as the Golden Fence around the country, defending the first line of defense under the able leadership of Commander of the Navy, Vice Admiral Nishant Ulugeta, is joining the parade.
ශ්‍රී ලංකාවේ ගොඩබිමින් හත්ුණයක් විශාල ශ්‍රී ලංකා බඩයත් සාගර කලාපේ සියලුම නීති විරෝධී කාර්යයන් බලපවත්වා ආරක්ෂාව තහවුරු කිරීමට මෙන්ම ශ්‍රී ලංකා බඩයත් සෙවීම සහ මුදවා ගැනීම කලාපය තුළ ආපදාවට පත්වන තීව්‍ර හා නාවික ප්‍රජාවට සහන සැලසීම සඳහාද ශ්‍රී ලංකා නාවික හමුදාව නිරන්තරයෙන්ම මෙහි යොමු සිදු කරනු ලබයි දැන් පෙළපාලිය ගමන් ගන්නා නාවික හමුදා මූලස්ථාන බලගනේ සඳහා අනුදීම ලොජිනන් කමාන්ඩර් නලින් ජයසිලක ප්‍රධාන සරම උපදේශක සුනිල් බහරි RAGS රණසිංහ Today the naval headquarters division is commanded by Lieutenant Commander Nalin Jayatilaka. නාවිකමුදාධිපති වයිස් අඩ්මිරාල් ශාන් දොළුමිතන්න අනුදොන් හතරවන වේග ප්‍රහාරක බලගුණ ඇතුළු ජාතියේ ප්‍රථම ආරක්ෂක වළල්ල ශක්තිමත් කිරීම වෙනුවෙන් කැප වූ නාවික දියත් විධාන බලගණේ සඳහා අනුදීම ලොජිනට් කමාන්ඩර් විතානගේ නිසංක සරද උපදේශක සමූහ ප්‍රධාන සුරංගධාරී JMN දෙන්නකෝන් Naval Fleet Command Division in parade is led by Lieutenant Commander Vithanage Nisanka. The fourth fast attack flotilla in Naval Fleet Command was once commanded by incumbent commander of the Navy, Vice Admiral Nishant Ulugetanna. විකුණතියට වාග්ය ප්‍රසාරණීය වියන තේමාව රැගත් මහා සයුර ගඩබිම හා ගෝලීය සුවිශේෂීකරණ පිළිබඳව විශිෂ්ටයෙන් අතුලත් 1964 වර්ෂයේ ස්ථාපිත නාවික හමුදා විශේෂ යාත්‍රා බලගනි සඳහා පෙළපාලියේ අනදීම ලොජිනට් කමාන්ඩර් රජිත කරුණාරත්න සැපොඩට ප්‍රගෙද සරප පඩගේ පඩයණිකි ලෙෆ්ටනන්ට් කමාන්ඩර් රජිත කරුණාරත්න කටලයි වළගහිරා විහාදීවෙන විජයග්‍රහණයක් කරායන තේමා පාඩේ රැගත් ජගමුරු මුහුදු කලාපේ ආරක්ෂාව සභාව කෙරෙහි 2007 වර්ෂයේ ස්ථාපිත ක්ෂණික ක්‍රියාකාරී යාත්‍රා බලගනි සභාව පෙළපාලියේ අනදීප ලොජිනට් කමාන්ඩර් දීක්ෂිත ධර්මසේන සරද උපදේශක නායක නවී WNS විජේකරන් ශක්තිය නිර්මිතව ජයග්‍රහණය කරායන තේමා වරගත් මහා සයුරේ සතුරු භූමියේ හඩබිලි සතුරු කිරීමේ විශේෂ හැකියාවක් ඇති 2016 වර්ෂයේ ස්ථාපිත නාවික හමුදා නරේන් බලගදේ සඳහා පෙළපාලියේ අනදීම ලොජිනට් කමාන්ඩර් නසිත් චාමර සරණ උපදේශක ලෙස සුනිල් බහරි AG සුදත් දැන් ආචාර පෙළපාලියේ ගමන් ගන්නා ශ්‍රී ලංකා නාවික හමුදාවේ සියලු වංශය නියෝජනය කරන ලබන කාන්තා නාවික ආශ්‍රිතා අනදීම ලොජිනට් කමාන්ඩර් ප්‍රදීප ආරත්නායක විසින් කරන ලබන අතර සරණ උපදේශක ලෙස නායක කාන්තා නවි DGSG සෙනවිරත්න කටයුතු කරන ලබයි निष्पादित ඉවල අහසේ ඔබට දැක ගැනීමට හැකියාව ලැබෙන්නේ ගුවන් හමුදා දජය පෙරටකඩ ගනිමින් 73 වන නිදහස් දින සමරු පෙළපාලියට ඒදා අභිමානීට දුව ගුවන් හමුදාවෙන් වනවා ගුවන් හමුදා ආචාර්ය පෙළපාලියේ පෙළපාලිය අධ්‍යක්ෂ වික්‍රමන්ත ජයරත් අමරසිංහ කටයුතු කරන අතර පෙළපාලි බලවත් නිදහස් දින බලවත් නිදහරේ ආර්.ඩී. සුසන්ත කටයුතු කරනවා සාමාන්‍ය මගි ප්‍රමාණ කටයුතු සඳහා මහවිදා කරන ලබන චීනිය නිෂ්පාදිත Y12 වර්ගයේ ගුවන් යානා පෙළක් දැන් ඉහළ අහසේ දක්වා ගැනීමට श्रीलंका අගී ප්‍රමාණ කටුත් සදා ශ්‍රී ලංකා ගුවන් හමුදා භාවිත කරන ලබන MA6 වර්ගයේ ගුවන් යානා පෙළක් ඉහළ අහසේ දැක ගැනීමට හැකි රත්මන් ගුවන් හමුදා අධිපති එයා මාෂල් සුදර්ශන ප්‍රතිරණ ගුවන් නියමක ලෙස කටයුතු කළහ අනදුන් F7 වර්ගයේ ප්‍රහාරක ජෙට් යානා ශබ්දයේ වේගයේ පරිමින් නිල් අහස් කුස කුගරවමින් ගුවන් හමුදා ගුවන් යානා පෙළපාලියේ දැන් සඳහන් කරමින් ඉහළ අහසේ ගමන් කරනවා ඇති වින් කමාන්ඩර් මහා ටිරෝෂණ විසින් අනුදෙන දෙවන බලගණය ජනාධිපතිතුමන් වෙත ඔහුගේ උත්තමාචාර්ය පුද කරමින් අභිමානවත් 73 වන ජාතික නිදහස සමරපාලියට මෙසේ එක්වනවා මෙවර පඩයණිනරුගේ මරියාදේ අනිවාර්යයෙන්ම
जेट विमान मरिया We are now witnessing the guardians of the skies, the Sri Lanka Air Force, at the ceremonial parade. Sri Lanka ke kaanta abhimane logat vidaha paamin. Sri Lanka ke guan sulakina guan hamda kaanta balganya. Squadron leader P.V. Jayasundara pindu kota ganamin. Pelapali gaman ganama. Vimana padai ani மகளிர் படை பிரிவினர் பெருமித துடனி போது அணிவகுப்பு சிறுவதை நீங்கள் பார்க்கின்றீர்கள் We witness the Air Women Squadron of the Sri Lanka Air Force commanded by Squadron Leader P.M. Jayasundara பிரபு ஆரக்ஷக ராஜகாரி சுதாஸ் விசேஷ குவன்வலந்த குவன் மாட்டின் கெட் சதும்லது விசேஷ குவன் மிகவும் பலகணைய அணுதின நிலுதாரே விக்கமாண்ட பகனுக்கு பண்டாரு பெருட்டு கொடு கணிமின் குவன் ஹமுதா ஆச்சார பெலபாலேஹி அபிமான வத்தாயிரின் கமன் கண் ஆக்காரை மே ஒரு தகின் பெருமிதம் மிக தெளிவந்த மூன்றாவது சிந்தனத்தில் தற்போது விஷேட குவான் இயக்க படை பிரிவின் அணிவகுப்பு இடம்பெறுகிறது We now witness a special airborne first squadron marching past. Sri Lanka Guan Hamuda Regiment විශේෂ බලතා බලගණය අනුදින නිලධාරී වික්‍රමාණ්ඩ ප්‍රියදර්ශනී හේත්‍යාරච්චි පෙරට කොට ගනිමින් අභිමානවත් අයුරින් ගමන් ගන්න ආකාරයයි මේ දකින්නේ ගුවනේ කොටබිමේ මෙන්ම නියමේද සම හැකියාවන් එකලස පෙන්වමින් ගුවන් කඳවුර ආරක්ෂා කිරීමට ගුවන් යානාමගින් සිදු කරන විශේෂ මුදා ගැනීමේ මෙහෙයුම් ක්‍රියාත්මක සඳහා පුහුණු බලකායක් ලෙස ගුවන් හමුදා පෙරපාලියේ තේ ජාන්විතව මෙසේ ගමන් කරනු ලබනවා நீங்கள் இப்போது பார்த்தது வான் நிலம் நீரில் செயல்படுகின்ற விமானப்படை ரஜிமென்ட் விசேட படை பிரிவினரின் அணிவகுப்பை We witness the Sri Lanka Air Force Regiment Special Force marching past. இப்போது இலங்கை போலீஸ் හැත්තෑ තුන් මුල යාත්‍රා නිදහස් දින පෙරපාලිය සඳහා ශ්‍රී ලංකා පොලිසිය ඉමහත් අභිමානයෙන් එක්වන අවස්ථාව 1966 සැප්තැම්බර් මාසයේ මුලදී පිටු වලද ශ්‍රී ලංකා පොලිසියේ විස්පස්සන පොලිස් පදිරස චන්දන වික්‍රමනාත් මහතා වර්තමානයේ 85000කින් සමන්විත පොලිස් දෙමාපියට නායකත්වය ලබා දෙනවා පොලිස් දජ රැගෙන සහකාර පොලිස් අධිකාරී අශේත් කුමාර පොලිස් බලඇණියට පෙරටුව ගමන් කරනවා ජාන් විදමාවිය ශක්තිය හා ඥාලයේ පිළිබඳ කර පොලිස් ලාංකේය සුර නිර්මිත හස්තිය සීගන්නුමේ අපි දහස්තිය පෙර පාලටේක ගමන් කරන ලබනවා We now witness the Sri Lanka police proudly joining the 73rd Independence Day parade with Mr. Chandra Vikramaratne as the 35th Inspector General of Sri Lanka Police Established on the 3rd of September 1866, it inherits a proud history of 154 years. It guides police service with strength of 85,000. ආයුධ සන්නද්ධ තරගල මර්ධනයේ සභා ආයුධ සන්නද්ධව රාජකාරී කළ පොලිසිය අතිගරු ජනාධිපති කොටාබේ රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි මහජන මිත්‍රශීලී පොලිසිය අපස මෙවර නිදහස් දින පෙරපාලිය සඳහා එක්ව තිබීම සුවිශේෂී වේ A significant feature in this year's Independence Day celebrations and the symbolism of the police parade, conspicuously absent, is the automatic assault rifles carried by policemen carried on National Day parades in recent decades. Instead, they're carrying sidearms in addition to their communication equipment. Sidearms are provided as personal protection for a defensive purpose, unlike the assault rifles required in an offensive role under hostile conditions. Adhikari Janadhipathi Balu Uttamacharya Dakkumin Sahakara Police Adhikari Haridu අංගරසින් අනුදෙන ලබන ඇණියමා කාන්තා ප්‍රධාන පොලිස් පරීක්ෂක ඉනෝකා ලියනගිරිසින් අනුදෙන පොලිස් කාන්තා බලඇණිය 73 වන නිදහස් දින සබරුම් පෙළ පාලියට එක්වන අවස්ථාව இலங்கை பொதுசாரின் மரியாதை அணிவகுப்பு அதிவேக ஜனாதிபதி கோட்டாபய ராஜபக்ச அவர்கள் முன்பாக இடம்பெறுவதை நீங்கள் காண்கிறீர்கள் பல படை பிரிவினர் அங்கே அணிவகுத்து செல்கின்றார்கள் The police special task force with the motto "Victory Assured" joining in the 73rd Independence Day parade. නියතයි ජය ආදර්ශ පාටේ කරගත් 1983 උතුරේ පිටුවන ලද වත්මන් අනුදෙන දහර ලෙස නියුත් පොලිස් පති වර්ග ජයසුන්දර මහතා කටයුතු කරන ශ්‍රී ලංකා පොලිස් විශේෂ කාර්ය තරකාය කාර්ය ජනාධිපති මහතා සිය ප්‍රධානාචාර්ය දක්වමින් අභිමානී 73 නිදහස් දින සම්පූර්ණ සහභාගී වෙනවා පොලිස් විශේෂ කාර්ය බලකා දඩිය පොලිස් ප්‍රධාන පොලිස් පරීක්ෂක සුසන්ත සදෝර විසින් රාගිනිය ලබනවා සහකාර පොලිස් අධිකාරී කීර්ති විජේසිංහ විසින් අනුදින පොලිස් විශේෂ කාර්ය බලකා බලඇණිය සම්මාන පෙළපාලියට එක්වන අවස්ථාව
Joining in the parade right now is the police special task force platoon commanded by Mr. K.P. Vijayasinghe, assistant superintendent of police. पुलिस अधिकारी भूतिक विजयसुंदर आनंद पुलिस अश्वारोहक हत्या तुम्हें निधास सम्मान पिलपाले नमस्ताव अश्वारोहक मे बलानी गमन कर अश्वारोहक राजकारी श्रीलंका पुलिस जनाधिपति सम्मान पिरगमन प्रत्यम सह विदेशी राज्य नायक सम्मान पिरगमन सभी नाम वर्तमान कोलंब महानूर नोरलिय प्रदेश दैनिक रतवान श्रीमें राजकारी Established in the year 1921, we now witness the officers of the police mounted division commanded by Mr. Buddhika Vijayasundara, superintendent of police, taking part in the 73rd Independence Day celebration. We now witness the Civil Security Department taking part in the ceremonial parade. Siya jeevit kale watinama avadiya rata wenuwen kapakala minisun rayak dawalak nemathiwa siya divi deweni kota wata rakamuta kapawu minisun හමුදා සේවයේ හුදෙක් වෘත්තියක් පමණක් නොව සැබෑම ජනතා හිතවාදී මානව හිතවාදී සේවාවක් ලෙස මේතු කළ මිනිසුන්ය 73 වන නිදහස් දින පෙළපාලියට මෙලෙස අභිමානෙන් යුතුව එක්වන්නේ ත්‍රිවිධ හමුදා සේවා මුක්ත රටේ நீங்கள் தற்போது காண்பது நமது வாழ்நாளில் இளமை பருவத்தை அர்ப்பணித்த முப்படையில் சேர்ந்த ஓய்வு பெற்ற முப்படை உத்தியோகத்தர்கள் ஆதிமேதகு ஜனாதிபதி அவர்கள் முன்பாக செல்வது We now witness the military veterans of Sri Lanka and the war heroes. සිය මාතෘභූමිය වෙනුවෙන් කොන්දේසි විරහිතව සිය ජීවිතය දානය කළ මිරුවන්. As is masley සිය ශරීරාංග පවා මේ මාතෘභූමිය වෙනුවෙන් දානය කළෝය. මව්බිමේ කිසිදු බිම් මඟලකට අයිතිය නොකිය රටේ අනාගතය වෙනුවෙන් මව්බිම රැකී විරුවන්. ජීවිතයේ දෙවනි කොට මව්බිම සුරකී වීර පුතුන් මෙලෙස 73 වෙනි ජාතික නිදහස් දින උළෙලට වනක්ෂිත විරුවන් ලෙස අභිමානෙන් එක්වේ. මේගල් සතෝද කාණ්ඩේ තමද උඩල් පොරුල් ආවි යාවතියම් තායිරටකහ අර්පණිත පෝර් වීරர்கள் இப்போது செல்வரை காண்கிறீர்கள். We are witnessing the war heroes who have done their utmost to Mother Lanka. श्रीलंका Thank you.
இப்போது நீங்கள் பார்ப்பது இலங்கை பீரங்கி படை அணியினரது கனரக வாகனங்களின் அணிவகுப்பினை. We now see the Sri Lanka artillery joining in. மில்லிமீட்டர் 122 வர்க்கே காலத்துவக்குவாய் දැන් ප්‍රධාන වේදිකාව ඉදිරියේ ගමන් කරන්නේ. අතීතේ කාලකෝප ගැදවීම සඳහා විදේශයන්ගේ නිෂ්පාදිත රථ භාවිතා කළා. මිලිමීටර 122 මිලිමීටර 152 වර්ගයේ කාලතුවක් උරගෙන යන යුනිකෝල් රද වත්මන් ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී සහ ශ්‍රී ලංකා යුද හමුදාධිපති ජෙනරල් සවෙන්සිල්ලා මැතිතුමාගේ සංකල්පයකට අනුව අධ්‍යක්ෂ විදුලි හා යාන්ත්‍රික ඉංජිනේරු විසින් සිදු කරන ලද පරීක්ෂණයන්ගේ ප්‍රතිඵලයක් ලෙස දේශීයව නිෂ්පාදනය කොට අද මේ කාලතුව ගැදගෙන යාම සඳහා භාවිත කරනවා. நீங்கள் தற்போது காண்பது மில்லிமீட்டர் 76 ரக பீரங்கி அடங்கிய கனரக வாகன அணிவகுப்பினை. இன்னொருவ காலத்துவ குகமுதா சன்னதரத பெலபாலி இருக்குதுவன்னி மில்லிமீட்டர் 130 வர்க்கே காலத்துவக்குவ. We now see the 130 millimeter artillery gun imported from the Republic of China joining in. යාන්ත්‍රික බාබල් රෙජිමේන්තු රත පෙළපාලියයි එක්වන්නේ ගුවන් විදුලි සතුරන් ඉදිකර තිබූ යුදාගල් මාර්ග පස්වැමි ආදී විවිධ බාධක ඡයගෙන ඉදිරියට යාම සඳහා අභීත බාබල් සේනාවන්ට සුවිශාල ශක්තියක් දුන් බාබල් රෙජිමේන්තු යාන්ත්‍රික බාබල් රෙජිමේන්තු සන්නද්ධ රත පෙළපාලිය සන්නද්ධ රත පෙළපාලිය රණ දිනේ ලුදුදන් කර්නල් සමන්ත වර්ණ කුල සූර්ය ඉදිරියෙන්ම ගමන් කරන්නේ BMP Mark 2 සන්නද්ධ රත මෙවර්ගයේ සන්නද දෙකක් සන්නද රත පෙළපාලිය සඳහා එක්වන 73වද අවිවාද මිගුන්ද සුන්දර ප්‍රතිල තර්බුදු පරිමුරේ කාලාට් පඩයණියින් කලරක වාහනங்களில் அனுபவுகள் இடம் பெறுவதை காண்கிறீர்கள். We see the mechanizing for the regiment going past. இன்னொருவ යාන්ත්‍රික බාබල් රෙජිමේන්තු සඳු T89 VP1 සන්නද රතයයි සන්නද රත පෙළපාලියට එක්වන්නේ.
89 VS 1 සන්නද්ධ ආපදා රථය සන්නද්ධ රථ පෙළපාලියට එක්වනවා ඉදර නිලමෙකලින් පුළුදු සේපරතපඩගින්ද T89 VS 1 රක කරරක වාහනම් පයනිකරන ඉනරතුරු එක්වන්නේ WMZ 551 B සන්නද්ධ රථ ව්‍යානිදන් වැඩි සමයේ සේනාංක අධිපතිවරු රෂෙන් කඩේතුගල වර්තමාන ආරක්ෂක ලේකම්තුමන් එවගේම ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි සහ යුද හමුදා අධිපතිතුමන් ව්‍යාපෘතේ ඉදිරි ආරක්ෂක බලල්ලේ රණවිරු බලවේග මෙහෙයවීම සඳහා යොදාගත් WMZ 551 B සන්නද්ධ රථයි දැන් එක්වන්නේ रासायनिक जीव विद्यात्मक न्यस्टिक प्रहार विशेष पूर्ण කොවිඩ්-19 වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථාන ප්‍රධානී ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී හා යුද හමුදා අධිපතිතුමාගේ උපදෙස්සා මෙහෙයවීම මත රට තුළ ව්‍යාප්ත වැඩි කොවිඩ්-19 වැළැක්වීමේ ක්‍රියාන්විතයේදී නිර්දේශන ක්‍රියාවලිය සහ නිරෝධායන මධ්‍යස්ථාන විශ්වවිද්‍යාලයේ ක්‍රීමේදී ඔහු සුවිශාල කාර්යභාරයක් ඉටු කරනවා ඉනනතුරුව විදුලි හා යාන්ත්‍රික ඉංජිනේරු සන්නද්ධ රථ එකතු වෙන මොහොත ශ්‍රීලංකා යුද හමුදාවේ නිර්මාණාත්මක හැකියාව ලෝඩ් ප්‍රදර්ශනය කරමින් අධ්‍යක්ෂ විදුලි හා යාන්ත්‍රික ශ්‍රීලංකා විදුලි හා යාන්ත්‍රික ඉංජිනේරු පරීක්ෂණ හා සංවර්ධන ව්‍යාපෘති අංශය එක්ව නිෂ්පාදනය කර රටයි ගමන් කරන්නේ ඉදිරියෙන්ම යුනිබබල් මාක් 2 සන්නද්ධ රථ ගමන් කරනවා நீங்கள் இதுவரை உயிரியல் கதிரியக்க தாக்குதல்களை எதிர்கொள்கின்ற கடற்கரை வாகன அனுபவத்தினை பார்த்தீர்கள் அதனை தொடர்ந்து இலங்கை மின்சார பொறியியல் கடற்கரை வாகனங்கள் இணைந்து அடுத்தடுத்து பயணிக்கின்றன இந்நலத்திரு எக்வன்னே யுனி அவலோன் சமதரத मोबाइल एडजस्टेबल रैम सिस्टम सहित कमांडो එක්වන්නේ කමාන්ඩෝ රජිමේන්තුව ප්‍රාණක කරුවන් උදවා ගැනීම සහ ප්‍රතිදස්ත කණ්ඩායම් ව්‍යාප්ත සඳහා භාවිතා කරන ඉනිමග සහිත ලෑන්ඩ් රෝවර් රථ නාතුරුව යුනි අවුලෝන් සන්නද්ධ රථ එක්වනවා आरक्षक मानलिक विधानसभा युद्ध अधिपत्य संकल्प स्थापने श्रीलंका काल दोन रेजिमेंट क्रिया करवन सहित दोन ताक्षर विशेष बालक संक्रामिक बालकने सतु सी आर आर सी यात्रा गमन कर विशेष बलकनेशन Now with the combat rider squadron of the special forces of the Sri Lanka Army, the only combat rider team in South Asia. ශ්‍රීලංකා නාවික හමුදාව සතු ප්‍රධාන අවිසහා තාක්ෂණික උපාංග ප්‍රදර්ශනය කළ රථ වෙළපාලිය ගමන් කරමින් රථ වෙළපාලිය භාර නිලධාරීන් විසින් පෙර ගමන් රථයේ ගමන් කරන්නේ කමාන්ඩර් දීපේගමගේ කුමාර. இப்போது கடற்படையின் வாகன மரியாதை அணிவகுப்பு இடம்பெறுகிறது. இந்த அணிவகுப்பிற்கு கமாண்டர் தீபேகமகே குமார் கட்டளை வழங்குகின்றார். We now witness the Sri Lanka Navy mechanized component commanded by Commander Dipegamage Kumara.
දකින්නේ ඇමරිකාවේ නිෂ්පාදිත සාගරයේ මතුපිට කිලෝමීටර 85ක් දක්වා ඉලක්කයක් තබා ගත හැකි මිලිමීටර 30 බුෂ් මාස්ටර් වර්ගයේ ස්ථායි අවිය සමග ගුවන් මුහුදු සහ ගොඩින් ඉලක්ක හඳුනා ගැනීම ඉලක්ක ගත කිරීම හා වීක්ෂණය කිරීම සඳහා උදා ගන්නා MCS පදු දිරගත් රටයයි දාවේ වේග අවිනෞකා සහ බහුකාර්ය ගැඹුරු මුහුදු දේශීය නෞකාවන්ගෙන් සවි කර ඇති සාගරයේ මතුපිට කිලෝමීටර 10ක් දක්වා සහ මුහුණේ කිලෝමීටර 42ක් දක්වා ඉලක්කයක් ගත හැකි මහජන චීන සමරාලිය නිෂ්පාදිත මිලිමීටර 20ක වර්ගයේ අවියරගත් වාතය දැන් කළපාඩිය ගමන් කරනවා වේග ප්‍රහාරක යාත්‍රා වේග අවිනෞකා සහ බහුකාර්ය ගැඹුරු මුහුදු දේශීය නෞකාවන්ගෙන් සවි කර ඇති චීනයේ හා බල්ගේරියාවේ නිෂ්පාදිත සාගරයේ මතුපිට මීටර 3400ක් 8500ක් අතරද මුහුණේ මීටර 1500ක් 2800ක් අතර ඉලක්ක ගත හැකි මිලිමීටර 14.5 මිලිමීටර 23 සහ මිලිමීටර 25 වර්ගයේ අය ප්‍රදර්ශනය කරන ලබන රටය දැන් ප්‍රධාන පීඩිත අවධියෙන් ගමන් කර ලබනවා විශේෂ බලකාබිත කිවුදුම් පුහුණු ලබා දෙන දියා නිදි කිරීම අලුත් ක්‍රියා කිරීම පරීක්ෂා කිරීම සහ මුහුදුවත් නෞකා ගොඩනැගීමේ මෙහෙයුම් සඳහා විශේෂඥ කිවුදුම් සහාය ලබා දෙන ශ්‍රී ලංකා නාවික හමුදා කිවුදුම් පංශයේ නාවික පුද්ගලයන් කිවුදුම් උපාංග සහ කිවුදුම් කුටීරය සමග දැන් රට පෙළපාලිය ගමන් කර ලබනවා We now witness the Sri Lanka Navy divers in their professional suit and gear as well as the diving chamber දැන් දකින්නේ නාවික හමුදා විසින් 2006 වර්ෂයේ සිට නිපදවනු ලබන විශේෂ යාත්‍රා බලගනේ හා ක්ෂණික ප්‍රාකාර යාත්‍රා බලගනේ මෙහෙයුම් සඳහා යොදා ගන්නා සෙඩ්‍රික් යාත්‍රා රථයයි නාවික හමුදා විසින් මෙය යාත්‍රා 150ක් නිපදවා ඇති අතර යාත්‍රාවන් 2016 වසරේ සිට විදේශයන් නිපද අපනයනය කර උළමයි දෙංගල් තත්පොදු කාණ්ඩයේ 2016 ලිරින්දි වෙලිකාරිකලுக்கு අනුපපඩගின்ற සෙඩ්‍රික් படகுகளில் அணிவகுப்பினை නාවික හමුදාව නෞකා තනියම කර්මාන්තරී කිමින් 2006 වර්ෂයේ සිට නිෂ්පාදනය කර ලබන වේව් රයිඩර් වර්ගයේ වෙරළාරක්ෂක මුරයාත්‍රා රසයි රටේ දැන් පෙළපාලිය ගමන් කරයි. මේ වන විට මෙවැනි යාත්‍රා 50ක් නාවික හමුදා විසින් නිෂ්පාදනය කර ඇති අතර මේ යාත්‍රාවන් විදේශයන්ට අපනයනය කර ලබන අතර මේ යාත්‍රාවන් සඳහා විදේශයන් වෙතින් ඉතා ඉහළ ඉල්ලුවක්ද ලැබෙනවා. We now witness the wave rider craft indigenously made by Sri Lanka Navy entering into the boat building industry. ශ්‍රී ලංකා ගුවන් හමුදා ගුවන් යානා සහායක අවි පෙළපාලියයි මේ ආරම්භ වන්නේ විශේෂවහි මානුෂීය මෙහෙයුමේදී කාබල හමුදාවන් වට ගුවන් සහාය නිරතුරුව ලබා දෙමින් සතුරු ඉලක්ක විනාශ කිරීම සඳහා සක්‍රීය දායකත්වය ලබා දුන් නිරීක්ෂණ ගුවන් යානා සහ සහායක අවි 73 නිදහස් කිර සමුරු පෙළපාලියට ඊටා අභිමානවත් අන්දමින් මෙලෙස එක්වනවා වත්මන් ගුවන් හමුදාධිපති එයා මාෂල් සුදර්ශන පතිරණ මැතිතුමන්ගේ නිසි මඟ පෙන්වීම සහ නායකත්වය යටතේ ශ්‍රීලාංකේය ගුවන් තලයෙන් නිත්‍ය ආරක්ෂකයා වන ශ්‍රී ලංකා ගුවන් හමුදාව අභිමානෙන් යුතුව පෙළපාලිය ගමන් කරනවා ඉදිරියෙන්ම ගමන් ගන්නා පෙර ගමන් රථෙහි භූමිගත ගුවන් ආරක්ෂක පුහුණු පාසලේ අනුදින නිලධාරී වින් කමාන්ඩර් ජනක රණවීර ගමන් කරනවා இலங்கை விமானப்படையின் விமானங்கள் மற்றும் ஆயுதங்களை சுமந்து வருகின்ற வாகன அணிவகுப்பு தொடரணி இப்போது இடம்பெறுகிறது இதன் கட்டளை அதிகாரியாக விங் கமாண்டர் ஜனக ரணவீர் அவர்கள் சேர்க்கப்படுகின்றார்கள் We are now witnessing the display of mechanical column representing the Sri Lanka Air Force. දැන් ඔබ ඉදිරියෙන් ගමන් කරන්නේ විජයග්‍රාහි මෙහිමේදී ප්‍රහාරක ගුවන් යානාවන්ට නිශ්චිත සතුරු ඉලක්ක ලබා දුන් එමෙන්ම එල්ල කරන ප්‍රහාරයන්හි සාර්ථක භාවයන් නිරීක්ෂණය කළ නියමුවන් වහිත ගුවන් යානා පෙළපාලියට එක්වන මොහොත தற்போதுங்கள் முன்னாள் வகுத்து செல்வது எதிரிகளின் நடமாட்டத்தை கண்காணிக்கும் சோச்ச மார்க் 2 என்று அழைக்கப்படும் ஆளில்லா விமானம் செல்லும் வாகனம் निरीक्षण करमी ජාතික ගුවන් ආරක්ෂණ පද්ධතියේ සක්‍රීය සේවයේ නියුතු ඉන්දියාවේ නිෂ්පාදනය කර ඇති ඉන්ද්‍රා මාක් 2 වර්ගයේ ගුවන් ආරක්ෂණ රේඩාර් පද්ධතියයි දැන් නොබ ඉදිරියෙන් ගමන් කරන්නේ මෙම බලගනේහි වත්මන් අන්දර නිලධාරී වශයෙන් ස්කොඩ්රන් ලීඩර් චන්දි නන්දසේන කටයුතු කරයි ශ්‍රී ලංකා ගුවන් ආරක්ෂණ පද්ධතියේ මෙහෙයුම් සඳහා භාවිතා කරනු ලබන මෙම රේඩාර් පද්ධතියේ
கிலோமீட்டர் அணுவுக்கு குவன் தலையாக நிரீட்சணை கலகி இலங்கையின் வான் பரப்பு பாதுகாப்பினை உறுதிப்படுத்துகின்ற இந்திரா மார்க் இரண்டு என்று அழைக்கப்படும் தேசிய வான் பாதுகாப்பு ரேடார் பொருந்திய வாகனத்தை காண்கிறீர்கள் We now witness a series of air defense systems and the Indra Mark II radar system. දැන් ඔබ ඉදිරියට ගමන් කරන්නේ ස්වීඩනයේ නිෂ්පාදනය කර ඉන්දියා වේදී වැඩි දියුණු කළ L70 වර්ගයේ මිලිමීටර 40 ගුවන් යානා නාශකාවි දෙකක්. මේ මහවිය මීටර 3500ක ගුවන් ඉලක්ක වෙඩිපාලන රේඩාර් යන්ත්‍ර ආධාරයෙන් ස්වයංක්‍රීය වෙඩිතබා විනාශ කිරීමේ හැකියාව සපුරයි. நீங்கள் தற்போது காண்பது 40 மில்லிமீட்டர் L70 ரக விமான எதிர்ப்பு ஆயுதங்கள் இரண்டுடன் சுமந்த வாகனத்தினை The armament on parade is a 40mm L-70 air defense gun. Then, Obedrin Gamankarane, Russia ve Nishpadane Karati, Igla Sam 16 Barge, Odabim Sita Sasuru Guanyana Vinashikala Heki, Guanyana Nashika Mishailo Ragatyane Ki. හරිතු කෙලිකුඩිතා පහසුවෙන් හසිරවිය හැකි මෙහි විශේෂත්වය වනුයේ උණුසුම පසුපස ලුහු බැඳ යාමේ හැකියාවයි. ඊපෝදු උංගල් මුන් පයනිපද එදිරි විමානගලයි. පද පාර්ක මිග්ලා සෑම් 16 රක විමාන එදිරි මිසයිලර් අඩගිය බා. We now witness the Igla Sam 16 surface-to-air missiles on display. It's a heat-seeking type missile specially built for the purpose of destroying aircraft. स्थापित प्रथम रासायनिक जीव विद्यात्मक न्यास्टिक विकिरणशीली हा पुपुल द्रव्य सदहा प्रतिचार दक्वी में बलगनय तम आनदर निर्धारी विंग कमांडर निलेंद्र पेरेरा पेरेटु कर गनिमीन मेलस पेलपाली गमन कर नुलाबनवा कोविड दहन में हेतु इन विदेश वाटबल सिरवे सिरे श्रीलंका के मुदागनी में प्रथम मेही मलस चीन के वुहान नगर से दी सिसु 33 दिन को मेरठ तक रगने में सुविशेषी मेही में दी सिदुकम लगवे निम बलगनी विसित वातमन गुण हमदाधिपति यामाशल सुदर्शन पात्र ने मैतु मंडी रेजु अधीक्षण अर्थे निम बलगने विसित कोविड दहन में वसंगते व्याप्ति पालने तथा निरोधन खटे सदहा पूर्ण दायकत्व लबा दे தற்போது உங்கள் முன் பயணிப்பதிலே விமான படையின் கோவிட்-19 தொற்றிலிருந்து விமான படையினரால் கோவிட்-19 தொற்றிலிருந்து பாதுகாப்பு நாட்டு மக்களை பாதுகாப்பதற்காக உருவாக்கப்பட்ட ரசாயனவியல் உயிரியல் வாயு கதிரியக்க வெடிபொருள் நிறுவனத்துக்கு பதிலளிக்கும் படை வீரர்கள் பயணிக்கும் வாகனம் Now we can witness the Sri Lanka Air Force chemical, biological, radiological and nuclear explosive wing and they're the first to have conducted an operation during the COVID-19 pandemic. දැන් ඔබ ඉදිරියෙන් ගමන් කරනු ලබන්නේ විජයග්‍රාහී මානුෂීය සටනේදී ප්‍රහාරක ගුවන් යානා සඳහා යොදාගත් බෝම්බ සහ මිසයිල් අනුරු ප්‍රදර්ශනය කර ඇති වාතයයි. මේගල් තර්පෝදු කාණ්ඩරි කපීර් මැදම් ජෙට් කාගල් විමානගල් ආහිරතක පයන්බරතපඩන් කූඩිගල් මැදම් මිසයිලර්ගල් අඩගිය වාහන. We now witness a series of ammunition mounted in a vehicle which were used for aerial attacks using fighter aircraft. ගුවන් හමුදා විශේෂ ගුවන් මෙහෙයුම් බලගනේ පොදු ආරක්ෂණ යතුරුපැදි කණ්ඩායම ස්ක්වඩ්‍රන් ලීඩර් නිපුණ හේරත් පෙරටු කොට ගනිමින් ගමන් කරනු ලබනවා. මොවුන් පොදු ආරක්ෂක රාජකාරී නගරපද සටන් සහ ගුවන් යානා මුදා ගැනීමේ මෙහෙයුම් සම්බන්ධයෙන් සුවිශේෂී පුහුණුවක් ලබා ඇත. දීර්ඝ කාලයක් පුරාවට දේශීය හා විදේශීය පොදුන්ගේ ආරක්ෂාව සැපයූ විශේෂ පොදු ආරක්ෂක යතුරුපැදි කණ්ඩායම ගුවන් හමුදා ආචාර පෙළපාලෙහි අවසානය මෙලෙස සනිටුහන් කරනවා. प्रधान ගමන් කරන රටයයි මේ පිළපාලියේ දෙවන අණ දෙන්නා ලෙස කටයුතු කරන්නේ ඉදහුදා මූලස්ථානයේ සමස්තාන අධ්‍යක්ෂ වශයෙන් කටයුතු කරන දිගිරිය හරේන්ද්‍ර පීරි ඉදහුදා ප්‍රධාන සංඝ උපදේශක වල්ල නිලධාරියෙක් KJM ප්‍රියන්ත නාවික හමුදා ප්‍රධාන සංඝ උපදේශක බාලක ප්‍රධාන සිරි නිලධාරී සංඝ උපදේශක KMAN චෛත්‍යලක ගුවන් හමුදා ප්‍රධාන සංඝ උපදේශක වල්ල නිලධාරී CPSK ලනු හේවා මෙරදී කමත් කරනවා